අයිබෝවන් වනක්කම් ගුඩ් මෝනිින් අසලාමු අලෙකුම් සුබෝදෑසනක් දෙරනාරුණ සමගොබ එකතුවෙන්නේ අද දා හතරවැනිදා ප්‍රහස්පතින් දවසේ ජාතික පුවත් පත්තල ප්‍රධාන සිරස්සල සියල්ල බලන්න පුලන් සවිස්තරාත්මකව. අද පොඩ්ඩ සීනියම් වැඩිවෙච්ච කට්ටියට ඇගේ සීනිමන්ගේ රුදිරග සීනීම තියන පොඩ්ඩක් කල්පනා කල බන්න පුල මොක දියවැඩියාව සම්බන්ධ කතාගන්නකට අද විශේෂ දවසක්. ඉතින් ඒහින්ද හැපි හැමෝටම තියෙන ප්‍රශ්න ගැටලු තමයි ජීවිතය කොහොමද මේවා සමබර කරගෙන යන්නේ කියන එක. ඉතින් එහින්ද පරිස්සමින් කටපාවිච්චි කරගෙන ජීවත් වෙන්න කියලා කියනවා. කටපාවිච්චි කිරීම පරිස්සම් වෙන්න කියලා මොකද මටත් කියලා තියෙන්නේ. ඔය කනබොනේ වයින් නෙමෙයි. මොකද මේ අද දවසේ පත්තර ටික ඉදිරිපත් කරනකොට මොකද සෑම පුවත්පතකම ප්‍රධාන සිරස්තල විදිහට වාර්තා කරලා තියෙන්නේ. ඊයේ පැවතිච්ච ජන රැලි ගණනාවක තොරතුරු, ඒ වගේම ඇතිවන කොමිසමේ සභාපතිතුමා සඳහන් කළ තියෙනවා සියලු අපේක්ෂකයන් ප්‍රවාදනය කිරීමේ වැඩ කටයුතු ඊයේ මධ්‍යම රාත්‍රියේ නිමා කරන්න කියලා. නමුත් අවසන් ජන රැලිවලදී ඒ අපේක්ෂකයන් කළ ප්‍රකාශයන් එක් අවස්ථාවක පමණක් අපට උපුටා දැක්වීමට නිල වශයෙන් මතක් කිරීමක් කරලා තියෙනවා. ඉතින් ඒ හින්දා මේ සියල්ල අපිට තියෙනවා. මෙතැන් සිට අපි ඒවා පෙළගස්සමින් යනවා කියලා අපට මතක් කරමින් මේ පත්තර ඔක්කොම පුරවලා තින්නේ මේ දේශපාලන කාරණාවන්. අපි යම් මුලින් මද පුවත්පතේ ප්‍රධාන සිරස්තලයට. ජනාධිපතිවරණයේ වියදම රුපියල් කෝටි 750ක් මැතිවරණ කොමිෂන් සභාව කියන්නේ අද ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරන්න අද පුවත්පතේය. ඒ අනුව ජනාධිපතිවරණයේ වියදම රුපියල් කෝටි 750කට ආසන්න වෙන්න පුළුවන් බව මැතිවරණ කොමිසමේ සභාපතිවරයා සඳහන් කළා. තැපැල් ඡන්ද ගණන් කිරීම 16 වෙනිදා හවස පහෙන් පස්සේ සිද්ධ කරන්නේ. මේ නිසා තැපැල් ඡන්ද ප්‍රතිඵලයක් හෝ කොට්ටාශයක ප්‍රතිඵලයක් මධ්‍යම රාත්‍රිය වෙනුවට නිකුත් කිරීමට හැකියාව ලැබෙන බව මැතිවරණ කොමිසමේ සභාපතිවරයා ඒ කිව්වා. ඒ වගේම තමයි සියලු මැතිවරණ ප්‍රචාරණ කටයුතු ඊයේ මධ්‍යම රාත්‍රී 12ට අවසන් වුණේ. ඒක මේ නිහඬ කාලය, මේක තමයි සයිලන්ට් පීරියඩ් එක. මේ කාලේ අපේක්ෂකයෝ ප්‍රවර්ධනය වන ආකාරයට ආගමික වතාවත්වත් සිදු කරන්න බෑ. ග්‍රාමීය වශයෙන් හා වීදි වශයෙන් තිබෙන මැතිවරණ ප්‍රචාරණ කාර්යාල ගලවා ඉවත් කරන්න ඕන. ඒ විතරක් නෙමෙයි, මැතිවරණ කොට්ටාස මට්ටමින් තිබෙන කාර්යාල පවත්වාගෙන යන්න පුළුවන්. මහින්ද දේශප්‍රිය මහතා කිව්වා අපේක්ෂකයන් 35 දෙනෙකු මැතිවරණ ඉදිරිපත් වී සිටියත් අපේක්ෂකයන් 18 දෙනෙකු අපේක්ෂකයන් 2 දෙනෙකු වෙනුවෙන් පෙනී සිටිනවා කියලා. ඉතින් ඒ මහතා වැඩිදුරටත් සඳහන් කරා ඊයේ දවසේ මේ සම්බන්ධයෙන් වූ අදහස් දැක්වීම්වලදී මේ අදාළ කාරණාවන්. කෙසේ වෙතත් අද ජාතික පුවත්පත්වල ඡායාරූප වාර්තාවන් වලට යන්නට පුළුවන්. යනු ඡායාරූප වාර්තාවන් වලදී මුලින්ම මම උපුටා දැක්වීමට කැමති අද තවත් ප්‍රධාන පුවත්පතකම ඡායාරූප වාර්තාවක්. මේ ඡායාරූප වාර්තාවේ දක්වා තිබුණේ මැතිවරණ කොමිසමේ සභාපතිවරයා විසින් මේ මාධ්‍ය උපමාන නිකුත් කළ තිබුණා. ඉතින් රාජ්‍ය මාධ්‍ය තුනකට එරෙහිව නඩු පවරන මේ ඡන්දය විතර නරක විදිහට මාධ්‍ය හැසිරුණු වෙනත් ඡන්ද විමසීමක් තිබිලා නැහැ. ඒක නම් ඇත්තනේ අපි දකින ඉතිහාසෙ. මැතිවරණ කොමිෂන් සභාවේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා කියන්නේ අද පුවත්පතේ සිරස්තල වාර්තාව ගෙනෙන්නේ. මේක ඉතින් කියන්න ඕනක කියන්න එපා. කෙසේ වෙතත් පුවත්පත් වාර්තාවේ සඳහන් කරනවා මාධ්‍ය උපමාන වලට බොහෝ මාධ්‍ය ගරු කරේ නැහැ. රාජ්‍ය මාධ්‍ය ආයතන තුනකට නඩු පවරනවා. විශේෂයෙන්ම මාධ්‍ය ආයතන 3-2 විද්‍යුත් මාධ්‍ය ආයතන. මේ නිසා අද දින සිට දින 2ක කාලයක් තුළ ක්‍රියාත්මක වන මේ නිහඬ කාලය තුළ මාධ්‍ය උපමාන වලට කටයුතු කරනු ඇතැයි බලාපොරොත්තු වන බව කියනවා. රාජ්‍ය විද්‍යුත් නාලිකා 2 මාධ්‍ය උපමාන කඩ කිරීමට අමතරව විධානද කඩ කර තිබෙනවා. ඡන්ද විමසීමෙන් පසු වෙනම අධිකරණ ක්‍රියාමාර්ගය වෙනුවෙන් ගන්නවා කියලා සඳහන් කරනවා. මේ වදන් පේළිය නැවත වතාවක් උපුටා දක්වලා මම මේ කතාව අවසන් කරනවා. මේ ඡන්දය විතර නරක විදිහට මාධ්‍ය හැසිරුණු වෙන ඡන්ද විමසීමක් තිබිලා නැහැ. අද දවසේ වාර්තාව අද පුවත්පතේ සිරස්තලය අඩුවඩි වශයෙන් මේ කතා එසේ උපුටා දක්වලා අපි එනවා අද දිවයින පුවත්පතේ ප්‍රධාන සිරස්තල වාර්තාවක් විදියට ගෙනෙන්නේ. මේ සම්බන්ධයෙන්ම කතාවක් දිවයිනේ ප්‍රධාන සිරස්තල වාර්තාව බලමු. ඒ අනුව අපේක්ෂකයන් පුම්බන පුද පූජා එපා කියලා කියන්නේ. කියන්නේ විවිධ අය එනෙන් අද විශේෂ බෝධි පූජා පින්කම, අද විශේෂ දේව මෙහෙය, අද රාත්‍රියේ පවත්වන විශේ෷ ආගමික මෙහෙය, මේ අනාදී වශයෙන් විවිධ ආකාරයේ ආකාරයෙන් මේ වගේ ප්‍රවර්ධන වැඩසටහන් කරන්න එපා කියලා සඳහන් කිරීමක් කරනවා. ඉතින් ඒ නිසා ඉදිරියේදී අනිවාර්යෙන්ම ඔබ කල්පනාවට ගත යුතු කාරණයක් තියෙනවා. මේ පුද පූජාවන් පවත්වනෝ නම් අපේ ස්වාමීන් වහන්සේලා ආගමික නායකයෝ මේ සියලු දෙනාට තමයි මේ මතක් කිරීම කරන්නේ දිවයින පුවත්පතේ. ඉතින් ඒ හින්දා මහින්ද දේශප්‍රිය මහතා ඊයේ කළ ප්‍රකාශය සවිස්තරාත්මකව උපුටා දැක්වුවා. එහිදී වැඩිදුරටත් ඔහු සඳහන් කළා ආගමික ස්ථානවල අපේක්ෂක ප්‍රචාරණය නැතිවන ආකාරයේ පුද පූජාවන් පැවැත්වීම නතර කරන්න කියලා මීට පෙර ඉල්ලා සිටියත් ඊට එකඟ නොවි අපේක්ෂකයන් ප්‍රවාදනය වන ආකාරයේ පුද පූජා පැවැත්වූ බවට පැමිණිලි 10ක් ලැබිලා තියෙනවා. මේ පැමිණිලි හා
සාක්ෂි සියල්ල ඉදිරි නීතිමය කටයුතු සඳහා පොලිසියට බාර දුන්නා කියලා තමයි කියන්නේ. අපි දන්නවා විශේෂයෙන්ම මේවර මේ ජනාධිපතිවරණ සමයේ අතිපූජ්‍ය එහෙම කියන්නේ නායක ස්වාමින් වහන්සේලා ඇතුළු ස්වාමින් වහන්සේලා විශාල මෙහෙවරක් කරලා තියෙන බව පෙන්නුම් කරනවා. එක එක පාලකයන් වෙනුවෙන් කෙසේ වෙතත් පහුගිය පෝය දවසේදීත් විශාල දැනුවත් කිරීම් ගණනාවක් අහන්නට ලැබුණා. මං කියන්නේ ගෙවල් ළඟ පන්සලේ ලවුඩ් ස්පීකරේ දාලා තියෙන උඩ ඇහෙනේවා සිට ඔය එහෙම යනකොට ඇහෙනේවා දැක්කන් පස්සේ. ඉතින් ඒ හින්දා වැනි දේවල් ඉදිරියට කරන්න එපා කියලා තමයි මේ කියන්නේ. ඩෙලි මිරර් පුවත්පතේ ඡායාරූප වාර්තාව යනුව වාර්තා කරනවා. Bias media to face legal action for violating election law. Methiwanna komisame sabahapattuma ee dawase vidyut maadhya okkoma aragena ekeni roopwahini maadhya tika aragena ee roopwahini maadhya ee apeekshakayan ho paksha pawardhane kirima sadaha karana lada weda katiyutu kotasak washeen samastha aragena samastha hasirima pilibandawa me vidiyata kotasak idiripat kala e anuwa ඔබට කැමති පරිදි අර්ථ ගන්න පුළුවන්. මැතිවරණ කොමිසමේ සභාපතිතුමා ඒ පාටීන් පෙන්නලා තියෙන්නේ අහවලාට හෝ අහවලා වෙනුවෙන් පෙනී හිටපු අය. ඉතින් ඒ චාරෝපේ බලාගන්න එතකොට තේරෙවි කොහොමද මේ මාධ්‍ය හැසිරීලා තියෙන්නේ කියලා පහුගිය කාලේ. අද දවසේ අද පුවත්පතේ සිරස්සල වාර්තාව පුටා දක්වනවා. සමාජ මාධ්‍ය ගැන පැමිණිලි 400ක් වෛරී ප්‍රකාශ සහ අසත්‍ය පුවත් ප්‍රචාර කරලා තියෙනවා කියලායි කියන්නේ. ඒ අනුව මේ පැමිණිලි 400ම තරුණ ජනමාධ්‍යවේදීන්ගේ සංගමය ප්‍රජාතන්ත්‍රවාදයේ උදෙසා තරුණයෝ එකමුතුව විසින් මැතිවරණ කොමිසමට බාර දීලා තියෙන්නේ. මෙහිදී ඔවුන් විශේෂයෙන්ම කල්පනා කරලා තියෙන්නේ වාර්තා වෙච්ච සිද්ධි 2000ක් අතරින් නිශ්චිත ලෙසම අදාර නිර්ණායක යටතට ගැන පැමිණිලි 400ක් මැතිවරණ කොමිෂන් සභාවට යොමු කරපු බව ශ්‍රී ලංකා තරුණ ජනමාධ්‍යවේදීන්ගේ සංගමය කියනවා. මැතිවරණ ප්‍රචාරණය කළ නොහැකි කාල සීමාවෙන් මේව ප්‍රචාරය වීමට ඉඩ ඇති නිසාවෙන් ඒ පිළිබඳ වහා ක්‍රියාමාර්ගයක් ගන්නා ලෙස තම සංගමය මෙහිදී දැනුවත් කිරීමක් කරලා තියෙනවා. ඒ අනුව තමයි ජනමාධ්‍යවේදීන්ගේ සංගමය විසින් මේ දැනුවත් කිරීම කර තිබෙන බව පුවත්පතේ වැඩිදුරටත් සඳහන් කරන්නේ. ඒ අනුව තමයි අද දවසේ පුවත්පත් වාර්තාවේ මේ පිළිබඳව තොරතුරු වාර්තාව ගෙනෙන්නේ. මේ අද රස පුවත්පතේ ස්චාරූප වාර්තාව මම පුටා දක්වනවා. සුමංගල හිමි හතරවන දිනටත් උපවාසය කියලා වාර්තා කරනවා. ඒ අනුව ඊයේ දවසේ සුපුරුදු විදිහටම උපවාසය දුනා ස්වාමීන් වහන්සේ ගුරුවත්ය සුමංගල ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ හතරවන දිනටත් උපවාසය. ඊයේ මැතිවරණ කොමිසමේ සභාපතිතුමා කිව්වා කොටස් වශයෙන් තට්ටුමාරු ක්‍රමයට කරන ලද මේ සියලු උපවාසයන් අත්හැර දමන්න මැතිවරණ ප්‍රචාරණ කටයුතු වලට යම් කිසි ආකාරයක බලගැන්වීමක් වෙනවා. ඡන්දය ලබා දීමේදී පෙළඹවීමක් ඇති කරනවා. ඒ හින්දා මේ උපවාස විරෝධතා මේ සියල්ල අත්හැර දාන්න කියලා තමයි එහිදී මතක් කර සිටියේ. ඒ අනුව තමයි අද මේ මතක් කරන්නේ අද රසපුවත්පතේ සිරස්සල වාර්තාවේ සුමංගල ස්වාමීන් වහන්සේ හතරවන දිනටත් උපවාසය දෙනවා. මම හිතන්නේ දැන් සියලු දෙනාම මේ පවතින ඡන්දයට ගරු කරලා අනිවාර්යෙන් මේ ඉදිරිපත් වන ඉදිරි කාලවකවානුවේදී රටේ පුරවැසියාගේ ඡන්ද අයිතිය ලබා දීම වෙනුවෙන් කරන පෙළඹවීම් සහ මේ සියල්ල නවත්තලා අපි සාමකාමී වටපිටාවක් නිර්මාණය කිරීම වැදගත් වෙනවා. ඒ කෙසේ වෙතත් ඊයේ ස්වාමින්වහන්සේ රාත්‍රියේ රෝහල් ගත කරපු බවද අප වාර්තාකරුවන් සඳහන් කර සිටියා. ඒ අතර තමයි අද දවසේ ලංකාදීපයේ කියන්නේ ඡන්දය නිමවන තුරු උපවාස තහනම්. මැතිවරණ ප්‍රචාරණ කටයුතු නිම වෙච්ච ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට කිසිදු කරුණක් නිසා හෝ උපවාස කිරීම තහනම් වන බව මැතිවරණ කොමිසමේ සභාපතිවරයා කිව්වා. කොමිසමේ සභාපතිවරයා කිව් ප්‍රකාරව ස්වාමීන් වහන්සේ දැනුවත් කර ඇතැයි කියා විශ්වාස කරනවා. ඒ අනුව තමයි මැතිවරණයේ පැවැත්වෙන නිහඬ කාලයේදී කිසිදු පුද්ගලයෙකුට උපවාස කිරීම ආදියට ඉඩ නොදී එවැනි දේ නතර කරන්න කියලා මැතිවරණ කොමිසම වැඩබලන පොලිස්පතිවරයාට ලිඛිත දැනුම් දීමක් කර තිබෙන්නේ අද ලංකාදීප පුවත්පතේ තොරතුරු වාර්තාවේ මේ සම්බන්ධයෙන් ගෙනෙනවා. යම් ආකාරයකින් ඡන්දය ප්‍රචාරණය කටයුතු අවසන්ව තිබෙන මොහොතේ නීති කැඩුවොත් ඔබට මොකද කරන්නේ? අනිවාර්යයෙන්ම හිරේ දානවා. පොලිසියේ මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහත්මයා කියන්නේ ඒ අනුව ජනාධිපතිවරුන්ට අදාළ සියලු කටයුතු අවසන් වෙලා තියෙන්නේ. නීති කැඩුවොත් ආයි දෙකක් නැහැ, හිරේ දානවා කියලා කියන්නේ. හිරේ දානවා කෙසේ වෙතත් හිරේ ඉන්න අයටත් අර උපවාසය දැමත්තුවා උපවාසයක් තිබුණා ඊයේ දවසේදී. ඒ හිරේ ඉන්න අයටත් සිද්ධ වෙන්නේ මොකක්වත් නෙමෙයි, බැහැලා යන්න, මොකද උපවාස කරන්න බෑ. කෙසේ වෙතත් පෝරකයට නියම වෙච්ච සියලු සිරකරුවන්ට ජීවිත සමාව දෙන්න තියෙන එක එක පුද්ගලයෙක් එළියට දැම්මෙන් පස්සේ එල්ලවන ප්‍රතිරෝධයත් එක්ක
ඉතින් මෙහමත් කරන්න වෙන අද දවස කියන්නේ සම්බධ ලංකා දීපය සිරගත වහල සිට හයදන බිමට බසින මරණ දන්වුව නියමල බඳනාගාර ගතව සිටින සියලුම සිරකරුවන්ට ජීවිත සමාව ලබාදීමන් ජීවිත සමාව ලබා සිටින්න නිදහස ලැබීමට නම් අනිවාරෙන් වසර විස්සක් බන්ධනාගාර ගතව සිටියයුතු බවටත් මෙතෙක් පනවාතිබ නියමේ ඉවත් කිරීම කෙරෙහි ජනාධිපති මෛත්‍රීඵල සිරිසේන මහතාගේ විශේෂ අවධානය යොමු ඇතැයි බන්ධනාගාර කොමසාරිස්වරයයි දවස සඳහන් කළ. අදාළ සමාලෝචන වාර්තාවල අනංගු කාරණා සපුරා ඇතනම් මේ දඬුවම ලිහිල් කිරීමට බලාපොරොත්තු වන බව මෙහිදී සඳහන් කර සිටියා. ඒ අනුව තමයි ඊයේ මේ කට්ටිය ඔක්කොම බිමට බැස්සේ. එවකට හිටපු ජනාධිපතිනිය ලෙස චන්ද්‍රිකා කුමාරතුංග මහත්මිය විසින් රටේ උද්ගතව පැවතිච්ච රැල්ල මැඩ පැවැත්වීම සඳහා 99.34 මතක ඇති එතෙක් පැවති මරණ දඬුවම ජීවිතාන්ත සිරදඬුවමක් බවට පත් කළා. සිරදඬුවම වසර 20ක් යනතෙක් සලකා නොබැලීම හේතුවෙන් සිරගෙවල් පිරෙන්නට වුණා. පැරණි ක්‍රමවේදය යළිත් ක්‍රියාත්මක කිරීමට ජනාධිපතිගේ අවධානය යොමු කර ඇති බව තමයි පුවත්පත් වාර්තාවේ සඳහන් කරන්නේ. ඉතින් මේක ඇත්තටම මේ සිරකරුවන් වෙනුවෙන් ඇතිවෙච්ච හදවතේ උපන් ඒ හැඟීමත් එක්ක සානුකම්පිත හැඟීමත් එක්ක ඇතිවෙච්ච සිද්ධියක් කියලා ඔබ හිතනවාද? මම දන්නේ නැහැ කියන්නේ. එහෙම නැත්තම් අර එකයිකුට දුන්නනේ නිදහස. ඒකත් එක්ක එල්ලවෙන සමාජ ප්‍රතිරෝධයක් තියෙනවා. ගෞරවනීය සමුගැනීමක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ හින්දා අපහු පාරක් කල්පනා කළා. දැන් මේ තනියෙන් යව්වා වගේ මේ අනිත් ඇටක් දෙන්න ඕන කියලා හිතුවද? කතා ගොඩක් තියෙනවා. කෙසේ වෙතත් එල්ලවන ප්‍රතිරෝධය ඉතාමත්ම දරුණුයි මේ අවස්ථාවේදී. ඒ අනුව තමයි චාරූප වාර්තාවල දක්වලා තියෙන්නේ. ඊයේ මේ සම්බන්ධයෙන් විරෝධතා දැක්වීම් කිහිපයක් පැවැත්තුණා. සිරකරුවන්ගේ ඥාතීන් වැලිකඩ සිරගෙදර ඉදිරිපිට සිරගතව සිටින අයගේ ඥාතීන් ඉල්ලීමක් කරා. තමන්ගේ සිර දඬුවම් විඳීමෙන් සිටින පුද්ගලයාද නිදහස් කරන්නට කියලා ඒ අනුව අදාළ රොයල් පාක් වරදකරුට සමාව දුන්නු ආකාරයෙන්ම අද දවසේ උපුටා දක්වන චාරූප වාර්තා දෙකක් ඇතුල් පිටුවේ වාර්තා කරනවා. යනුව මෙසේ පැවතිච්ච විරෝධතාව ඒ අනුව මේ විරෝධතා විදිහට සඳහන් කර සිටිය ඔවුන්ට සහනයක් ලබා දෙන්න කියලයි. අද පුවත්පත් වාර්තාවෙන් උපුටා දක්වන්නේ මේ විදේශ නිරීක්ෂකයන් සම්බන්ධයෙන් වාර්තාව 20 වෙනිදාට පෙරදෙනවා. ජනාධිපතිවරණ නිරීක්ෂණය කිරීමත් ඉන් අනතුරුව තම වාර්තා එළඹෙන 20 වෙනිදාට පෙර මැතිවරණ කොමිසමට භාර දීමටත් කටයුතු කරන බව ඒ අනුව ජනාධිපතිවරණ නිරීක්ෂණය කිරීම සඳහා පැමිණි විදේශීය නියෝජිතයන් ඊයේ දවසේ ප්‍රකාශ කර සිටියා. ඒ වගේම ඊයේ කොළඹ පැවතිච්ච මාධ්‍ය හමුවේදී ඔවුන් කිව්වා දකුණු අප්‍රිකාවේ මානව හිමිකම් පදනමේ විධායක අධ්‍යක්ෂ හනීෆ් මොහමඩ් මහතා තමයි මේ සම්බන්ධව සඳහන් කළේ විදේශීය නියෝජිතයන් වෙනුවෙන්. මේ අතර MCC ගිවිසුම වළක්වන පෙත්සම සලකා බැලීම ජනවාරි 31 වැනිදා දක්වා කල් තැබීමට ශ්‍රේෂ්ඨාධිකරණය තීරණය කළා. ඇමරිකා එක්සත් ජනපදයේ සහස්‍ර අභියෝග ආයතනය සමග ගිවිසුම් අත්සන් කිරීම මෙන්ම එම ගිවිසුම ක්‍රියාත්මක කිරීම වළක්වාලන් නියෝගයක් නිකුත් කරන්න කියලා ඉල්ලා තිබූ මූලික අයිතිවාසිකම් පෙත්සම ලබන ජනවාරි මාසේ 31 වැනිදා සලකා බැලීමට ශ්‍රේෂ්ඨාධිකරණය ඊයේ දවසේ තීරණය කළ බව පුවත්පත් වාර්තාවේ සඳහන් කරනවා. මේකම තමයි අද මව්බිම් ප්‍රධාන සිරස්සලේ චන්දපොලේදී බුර්කාව ගලවන්නේ ජමීතුල් උලමා සංවිධානයේ නිල්ලිමක් කරනවා. 21 වෙනිදාන් පස්සේ බුර්කාව ඉවත් කරලා මෙරටේ ඉන්න කියලා දැනුවත් කිරීමක් කළා. ඊට පස්සේ ඔවුන් සඳහන් කළා අපි තමයි මේ සම්බන්ධයෙන් අදාළ නීති රීති පනවන්නේ, තමයි අපි තමයි මේ සම්බන්ධයෙන් කියන්නේ. ඉතින් රටේ නීතියට බැහැ ආගමික නීතිවලට අතපොවන්නට කියලා. ඒ කෙසේ වෙතත් ඊයේ දවසේ ජමීතුල් උලමා සංවිධානයේ ප්‍රකාශ කරනවා සියලු මුස්ලිම් ජාතිකයන්ට විශේෂයෙන්ම කාන්තාවන්ට චන්දපොලේදී නිකාබය හා බුර්කා පළඳින කාන්තාවන් චන්දපොලේදී ඉවත් කර මැතිවරණ නිලධාරීන්ට අනන්‍යතාව තහවුරු කර ගැනීමට පහසු වනසේ කටයුතු කරන්න කියලා සමස්ත ලංකා ජමීතුල් උලමා සංවිධානයේ මුස්ලිම් ප්‍රජාවගෙන් ඉල්ලනවා. තම ජාතික හැඳුනුම්පත විදේශ ගමන් බලපත්‍රය රියදුරු බලපත්‍රය මැතිවරණ කොමිෂන් සභාව නියම කරලා තිය අනන්‍යතාවය සහතික කර හැකි ලියවිල්ලක් රැගෙන යාමට අමතක නොකරන්න කියලා එහිදී සඳහන් කරනවා. ඒ වගේම තමයි මේ අතර බුර්කා ඇඳුමින් සැරසිලා ඡන්දය දීමට පැමිණෙන්නන් ඡන්ද මධ්‍යස්ථානට ඇතුළු වීමට පෙර බුර්කා විවාද කළ යුතු බව මැතිවරණ කොමිසම අවධාරණය කරන්නේ. මේවා මේ අදයියේ තියෙන නීති රීති නෙමෙයි, මේවා එදා ඉඳලා තිබිච්ච නීති රීති. ඉතින් ඒව ගැන මේ රටේ මුස්ලිම් ජනතාව දන්නවා, මුස්ලිම් කාන්තාවන් හොඳ හැටි දන්නවා. ඉතින් ඒ සියලු දෙනා මේ අනු ඒට අනුගත වෙලා සිය ඡන්දය භාවිතා කරාවි කියලා අප විශ්වාස කරනවා. අද දවසේ ඒ මතක් කිරීමත් මේ විදිහට, මොකද අනන්‍යතාව පෙන්වීම වැදගත්. ඉඳා මේකම තමයි මේ අද
මවබින් පත්පතේ උපශීර්ෂයක් අවසන් චන්ද ප්‍රතිඵලයතෙක් අකණ්ඩ විදුලිය දෙනවා කියලා ගැන්නේ මැද කපන්නවත් හිටිය දෙමන කොහරි අකණ්ඩ විදුලිය දෙනවා කියලා තමයි විදුලි බල මණ්ඩලය සඳහන් කළ තියෙන්නේ. යනුව අවසන් චන්ද ප්‍රතිඵලයේ නිකුත් වන තෙක්ම කිසි ප්‍රශ්නයකින් තොරව විදුලිය ලබා දීම සඳහා මේ වන විටත් සියලු කටයුතු සූදානම් කර ඇති බව සඳහන් කරන්නේ ශ්‍රී ලංකා විදුලි බල මණ්ඩලය. අපි වෙලා බලමු. ප්‍රථම රාජකාරිය කරගන්නට අමතක නොකරන්න. ඒ වගේම ඡන්ද මධ්‍යස්ථානවලට ගන්න පාසල් අද පස්වරුවේ ග්‍රාම නිලධානීන් යටතට ලබා දෙනවා. සියලු පාසල් හෙට දවසේ නිමාඩු දීලා තියෙන්නේ. අද පස්වරුව වන විට මේ පාසල් සුද්ධ පවිත්‍ර කළා. අදාළ ඡන්ද පොළ සැකසීමේ කටයුතු සිද්ධ වෙනවා. ඒ වගේම තමයි පාසල් බ්‍රහස්පතින්දා පාසල් වේලාවෙන් පසු අදාළ ග්‍රාම නිලධානීන්ට ලබා දීමට අනුමැතිය ලබා දී ඇති බව අධ්‍යාපන අමාත්‍යාංශය කියන්නේ. ජනාධිපතිවරණේ ඡන්ද විමසීම කටයුතු ගණන් කිරීමේ මධ්‍යස්ථාන ලෙස යොදා ගැනීම අදාළ විදුහල් මෙසේ ග්‍රාම නිලධානීන්ට බාර දෙනවා. ජනාධිපතිවරණය වෙනුවෙන් දිවයිනේ සියලු පාසල් වලට ලබන 15 නිවාඩු දී ඇති බව අමාත්‍යාංශය සඳහන් කරනවා. ඒ වගේම තමයි සමහරට වටිනම දේ වෙන්නේ නැති සමහරුන්ට සමහරු බොන්න කියලත් කිව්වා, හොඳට පොවන්න කියලත් කිව්වා, එක එක පිරිස්සලට පොවන්න, ඡන්දපොළ වලට යන්න දෙන්න එපා කියලත් කිව්වා. ඒ කෙසේ වෙතත් කෙසේ පොවා යන්න හැදුවත් සියලු සුරාසල් 16,000ට වහලා තියෙන්නේ. ඒ අනුව ජනාධිපතිවරණ හේතුවෙන් සියලුම සුරාසල් 16,000ට දෙදින වසා තබන බව සුරාබදු කොමසාරිස්වරයා සඳහන් කළා තියෙනවා. ඒ අනුව තමයි මේ සියලු සුරාසල් වසා තැබීම නිසාවෙන් කිසිවෙකුටත් සුරා එහෙම නැත්නම් අරකුණිකුත් කරන්නේ නැහැ කියන එක කියන්නේ අද දවසේ තොරතුරු වාර්තාවේ සඳහන් කරලා තියෙනවා. ඒ අනුව මේ දවස් දෙකේ වසා තිබෙන බව. ඒ මතක් කරේ එක කියලා වේලාසනින් ගන්න කියලා නෙමෙයි, වසා තියෙනවා කියලා. නැත්නම් ඒක මතක් කරගෙන පස්සේ වෙන්නේ වෙන දේවල්. මේ අතරේ අද ඉන් අනතුරු අප එනවා තවත් සිරස්සල දෙකකට. ඉන් එකක් තමයි ජනාධිපතිවරණයට අදාළ පැමිණිලි සංඛ්‍යාව 1729ක්. මැතිවරණ කොමිෂන් සභාවේ පැමිණිලි ඒකකවලට ජනාධිපතිවරණයට අදාළව පැමිණිලි 1729ක් ලැබී තිබෙන බව කියනවා අද පුවත්පතේ ප්‍රධාන උපශීර්ෂ වාර්තාව. ඒ වගේම තමයි සඳහන් කරන්න ඕන කාරණය, මෙතෙක් වාර්තාව මැතිවරණ ප්‍රචණ්ඩක්‍රියා ගණන 743යි. මැතිවරණ ප්‍රචණ්ඩක්‍රියා මධ්‍යස්ථානයේ ජාතික සම්බන්ධීකාරකවරයාගේ අදහස් දැක්වීම අද මවුබිම් පුවත්පත් වාර්තාවේ ගෙනෙනවා. මේ වාර්තා වෙච්ච ප්‍රචණ්ඩක්‍රියා පූර්ව ප්‍රචණ්ඩක්‍රියා විදිහට අපිට කියන්නට පුළුවන්. ඒ අනුව මැතිවරණ ප්‍රචාරයේ යෙදෙද්දී ඇතිවෙච්ච තත්ත්වයන් මේ සියල්ලත් එක තමයි මෙතෙක් වාර්තා කරගත්තු ප්‍රචණ්ඩක්‍රියා 743ක් තියෙන්නේ. මැතිවරණ ප්‍රචණ්ඩක්‍රියා නිරීක්ෂණ මධ්‍යස්ථානයේ ඊයේ මේ සම්බන්ධයෙන් කිව්වා. එහි මංජුල ගජනායක මහතාගේ ප්‍රකාශය උපුටා දක්වනවා. මේ පැමිණිලි අතරින් 312ක් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට, 307ක් නා ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණට, 46ක් ජාතික ජන බලවේගයට, 6ක් පෙරටුගාමී සමාජවාදී පක්ෂයට එරෙහිව කියලා වාර්තා වෙනවා. වෙනත් පක්ෂ සහ ස්වාධීන අපේක්ෂකයන්ට එරෙහිව පැමිණිලි 72ක් වාර්තා වී ඇති බව ඔහු සඳහන් කළා. මින් මම උපුටා දක්වන්නේ ඉන්න අනතුරු අද දවසේ අද පුවත්පතේ සිරස්සල වාර්තාව. රුපියල් කෝටි 2ක රන් බිස්කට් අත්අඩංගුවට ගත්ත යුක්‍රේන කාන්තාවකගේ පාවහන් තුළ රන් බිස්කට් 20ක් අතුරා තිබියදී මෙසේ හමු වුණු බව කියන්නේ. ඒ අනුව රුපියල් කෝටි 2ක් පමණ වටින රන් බිස්කට් 20ක් තමන් පැළඳගෙන සිටින පාවහන් යුගල තුළ සඟවාගෙන ශ්‍රී ලංකාවට පැමිණි යුක්‍රේන ජාතික කාන්තාවක් ඊ අලුයම කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළ පරිශ්‍රයේදී අත්අඩංගුවට ගැනීමට හැකියාව ලැබුණා. මෙසේ අත්අඩංගුවට ගෙන තිබෙන්නේ 41 හැවිරිදී යුක්‍රේන ජාතික කාන්තාවක්. මේ ආකාරයට ශ්‍රී ලංකාවට පැමිණි කාන්තාවක් දෙවතාවක් මීට පෙරත් ලංකාවට පැමිණි කාන්තාවක් කියලා සඳහන් කරනවා. ඉතින් ඒ එන දෙවතාවත් අරගෙන ආවද කියන නම් දන්නේ නැත. පුවත්පතේ වාර්තා කරන්නේ මේ සම්බන්ධ තොරතුරු වාර්තාව. මේ අතර අද දවසේ ඉවත් කිරීමේ සහතිකය අරුණ පුවත්පත වාර්තා කරන්නේ ඉවත් කිරීමේ සහතිකය ලැබුණු පසු ඇමරිකානු පුරවැසිභාවය අවලංගු කෙරුණාසේ සැලකෙනවා. ඇමරිකානු තානාපති කාර්යාලයේ නිල ප්‍රකාශිකා නැන්සි වැන්ගොන් මහත්මිය සඳහන් කරනවා. කිසිදු අපේක්ෂකයෙක්ගේ නමක් සඳහන් නොකර මේ පැහැදිලි කිරීම කරන්නේ යම් පුද්ගලයෙකුට ඇමරිකානු පුරවැසිභාවයේ ඉවත් කිරීමේ සහතිකය ලැබුණු පසු එම පුද්ගලයා ඇමරිකානු පුරවැසිභාවය සම්පූර්ණයෙන්ම ඉවත් කළ පුද්ගලයෙකුසේ සැලකෙන බව මෙම සඳහනේ දක්වා තිබෙනවා. ඒ අනුව තමයි පුවත්පත් වාර්තාවේ දක්වා තිබෙන්නේ මේ පුරවැසිභාවයේ ඉවත් කිරීම සම්බන්ධයෙන් ක්‍රමවේදය කුමක්ද පිළිබඳව විමසීමක් කළා. ශ්‍රී ලංකාවේ ඇමරිකානු තානාපති කාර්යාලයේ නිල ප්‍රකාශිකා නැන්සි වැන්ගොන් මහත්මිය ප්‍රකාශ කරා. අද දෙරණ සමග පැවති සම්මුඛ සාකච්ඡාවට එක්වමින් මේ ප්‍රකාශ කළේ. ඒ තමයි මේ පුවත්පත උපුටා දක්වන්නේ. එහිදී අදාළ පුරවැසිභාවයේ අහිමි වීමේ සහතිකය ලැබුණු පුද්ගලයෙකු හිටපු ඇමරිකානු පුරවැසියෙකු ලෙසින් සැලකෙනවා. ඇය අවධාරණය කරන්නේ ඇතැම් පාර්ශ්ව විවිධ අදහස් පළ කරත් ඇමරිකානු පුරවැසිභාවයේ අහිමි වූ පුද්ගලයෙකුගේ නම ඇමරිකානු ෆෙඩරල්
මුදල් ලෑස්තුවට ඇතුල්වීම හුදෙක්ම ආදායම් බදු පිළිබඳ කාරණාවක් සහ පෞද්ගලිකත්ව රැකීමට අදාළ ඇමරිකාන් නීති රීතිවලට යටත්ව පුද්ගලයන්ගේ පුරවැසිභාවය සහ වීසා ගැටළු පිළිබඳ අදහස් පළ කරන්න බෑ. ඉතින් මෙහෙම කාරණයක් කියලා මේ සම්බන්ධයෙන් තොරතුරු දැනගැනීමට අවශ්‍ය අයට මේ පිළිබඳ තොරතුරු travel.state.gov.lk බඩවියට පිවිසීමෙන් ලබා ගන්න පුළුවන් කියලා සඳහන් කරනවා. විශේෂයෙන් පුරවැසිභාව ඉවත් කිරීමේ ක්‍රියාවලිය සිදු කරන්නේ ඇමරිකානු තානාපති කාර්යාලයෙන්. ලියකියුල සකස් කරන්නේ බාර දෙන්නේ තානාපති කාර්යාලයේ බව ඇය සඳහන් කරනවා. ඒ අනුව මේ ලියකියලින් පසු වොෂින්ටන් ඇමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තුව යොමු කරන බව සඳහනේ දක්වා තිබෙනවා. මේකම තමයි අද පුවත්පත් වාර්තාවෙන් අපි යන්නේ. මං හිතන්නේ මෙතනින් එහාට දේශපාලනික නොවන කාරණා අඩුයි පුවත්පත්වල. ඉන්න එකක් තමයි 2019 වර්ෂයේ ගත වූ කාලය තුළ නීති විරෝධී බීඩිකොළ ටොන් 50ක් අත්අඩංගුවට ගත්ත බව නාවික හමුදාව සඳහන් කරනවා. ඒ අනුව නාවික හමුදාව විසින් අත්අඩංගුවට ගත්තු සමස්ත බීඩිකොළ ප්‍රමාණය තමයි මෙසේ ටොන් 50ක් පමණ වන බව සඳහන් කරන්නේ. විවිධ අවස්ථාවල් වලදී මේ විදිහට නාවික හමුදාව විසින් අත්අඩංගුවට ගත්තා මේ අදාළ කටයුතු සිදු කරන පුද්ගලයන්. කෙසේ වෙතත් මේ තහනම් බීඩිකොළ වංචාව බීඩිකොළ සම්බන්ධ විශේෂ නඩු විභාගයකුත් පැවැත්වෙනවා. මේ අතර තමයි මේ ශ්‍රී ලංකා නාවික හමුදාව සඳහන් කරන්නේ. කොළඹ වායු තත්ත්වයේ දර්ශකයේ ඊයේ මැදස්තගයක පැවතුණු ඊයේ තරමක් වෙනස් තත්ත්වයක පවතිවි. මොකද කොළඹ ආශ්‍රිතව යලිත් වතාවක් පොඩි ස්මෝග් එකක් පවතිවි කියලා තමයි විශ්වාස කරේ. කෙසේ වෙතත් දිවයින පුවත්පතේ වාර්තාවේ දක්වා තිබෙනවා සමස්තයක් ලෙස ගත්තෑන් පස්සේ ඊයේ වෙනකොට දර්ශක අගේ පෙන්නුම් කරා මැදස්ත අගයක තියෙනවා කියලා. ඒ අනුව මං හිතන්නේ ඊයේ තිබිච්ච තත්ත්වය අනුව නම් ඔබට මුව ආවරණය මුඛාවරණය පැළඳීමට අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ. කෙසේ වෙතත් අද දවසේ පුවත්පත් වාර්තාවේ සවිස්තරාත්මක දත්තාත්තා දක්වා තිබෙනවා. කෙසේ නමුත් දිල්ලියේ දර්ශකගේ පැවතුනේ ලංකාවේ තත්ත්වයට වඩා වෙනස්. එක කොළඹ වායු දර්ශකයේ අගේ ඒකක 61ක් ලෙස වාර්තා වෙනකොට දිල්ලියේ එම දර්ශකයේ 420ක් ලෙස වාර්තා වුණා. ඒදී අපිට තවත් පුවත්පතක වාර්තා බලන්න පුළුවන්. නවදිල්ලි දූෂණී නවදිල්ලි වායු දූෂණයේ තත්ත්වය බලපෑම ඊයේ දිනේ කොළඹට බලපාන බව ගොඩනැගිලි පර්යේෂණ ආයතනය ප්‍රකාශ කර තිබුණා. කොළඹ ඇමරිකානු තානාපති කාර්යාලයේ වායු දූෂණ තත්ත්ව දර්ශකයන් වූ කොළඹ අගයේ ඒකක 61ක් ලෙස සඳහන් කර තිබුණා. ඒ උපත දක්වමින් තමයි මේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තාවේ දක්වා තිබෙන්නේ. මේ අතර හරි අපූර්ව පුවතක් වාර්තා කරනවා. මේ මුහුදු කියන දීවරයෝ සාමාන්‍යයෙන් රස්සාවලට යන එක ඔවුන්ගේ සම්ප්‍රදාය. එහෙම යන දීවරයෝ 1500කට ඡන්දය අහිමි වෙච්ච පුවත. උතුරු නැගෙනහිර ප්‍රදේශයන්වල බහුතින් දීවර යාත්‍රා මගින් මුහුදු ගිය දීවරයන් 1500කට ආසන්න ප්‍රමාණයකට මෙවර ජනාධිපතිවරණයේදී සිය ඡන්දය ප්‍රකාශ කිරීමට නොහැකි වන බව ජාතික දීවර සහයෝගිතා ව්‍යාපාරයේ කැනවුම් කරුවරයා ප්‍රකාශ කරනවා. මොකද දීවරයට සාධාරණයක් එහෙම ඉෂ්ට කරන්න විදියක් නැහැ. හම්බු කළොත් තමයි කන්න වෙන්නේ. බොට්ටු හිමියා මොනවකවත් බොට්ටුවේ ගියෝතින් මාළු ටික ආවොත් තමයි දවසේ වියදම හම්බෙන්නේ. දවසේ වියදම හම්බුනෝතින් තමයි රට ඡන්ද ප්‍රතිඵලයේ කඩලටයක් කකා බලාගෙන ඉන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ හින්දා එහෙම දෙයක් කරන්නම් උන්ට නිදහසක් ලැබෙන්න ඕන. එහෙම නිදහසක් නැහැ කියලා තමයි පොත්පත් වාර්තාව කියන්නේ. ඒ කෙසේ වෙතත් ඉතින් එවන් අසාධාරණ ලක්වන පිරිස් බොහොමයක් මේ රට තුළ ජීවත් වෙනවා. ඒ වගේම තවත් වරප්‍රසාද භුක්ති විඳින විශාල ප්‍රමාණයකුත් ජීවත් වෙනවා. ඔබ සැම දෙනා වෙනුවෙන් අධ්‍යර්ණ මැතිවරණ ප්‍රතිඵල ප්‍රකාශය මැතිවරණ විශේෂ විකාශය පටන් ගන්නවා අප 16 වෙනිදා උදෑසන සිට උදෑසන 8ට අද දෙරණ සහ ටීවී දෙරණ සමගාමී විකාශයන් ලෙස. ඒ වගේම මැතිවරණ ප්‍රතිඵල විකාශයේ ආරම්භය සහ මේ සියලු සවීක්ෂණාත්මක වාර්තා තොරතුරු ගැනීම ආරම්භ කරනවා හවස 6:55ට එදිනම 16 වෙනිදා. එතැන් සිට ඔබට බලන්න පුළුවන් විශේෂයෙන්ම රාත්‍රී 9:30 සිට 12 දක්වා විශේෂ සමාලෝචන වැඩසටහනක් අප ගෙනෙනවා මේ ජනාධිපතිවරණය සම්බන්ධව. ඉතින් මේ සියල්ලත් එක්ක කවදා හෝ ඡන්ද ප්‍රතිඵලය ගැන අවසන් කරනතුරු ලංකාවේ වැඩිම මාධ්‍ය ගණනාවකින් තොරතුරු ගෙනෙන අප ඔබට බලාපොරොත්තු වෙනවා. ඔබේ ජංගම දුරකථනයට SMS පණිවිඩයෙන් ඔබේ මැතිවරණ බල ප්‍රදේශයන්වල ඡන්දය ඡායග්‍රාහකයා අපේක්ෂකයා ඔහු ලබාගත් ඡන්ද සංඛ්‍යාව එවන්නට. ඒ වගේම අප බලාපොරොත්තු වෙනවා අධ්‍යන වෙබ් අඩවිය ඔස්සේ ලංකාවේ එක් එක් පළාත් අනුව AII ලබාගත් ඡන්ද සටහන් පසුගිය පළ ප්‍රතිඵල ඒ වගේම ඉදිරියේදී ඔවුන් ලබාගත් ඡන්ද ප්‍රතිඵලය මෙවර ජනාධිපතිවරණයේදී ඒ අපේක්ෂකයන්ට ලැබිච්ච ප්‍රතිශතයන් සවිස්තරාත්මක වාර්තාවක් විදිහට ගෙනෙන්නට. ඒ වගේම තමයි FM දෙරණෝස්සේ අප බලාපොරොත්තු වෙනවා ප්‍රතිඵලයෙන් ප්‍රතිඵලය ඔබට ඔබගේ මැතිවරණ බල ප්‍රදේශය එක්කාසු කරමින් කියන්නේ. ඒ අතරතුරම ඒ සම්බන්ධයෙන් සවිස්තරාත්මක පැහැදිලි කිරීමක් ගෙවිච්ච ජනාධිපතිවරණ සහ පළාත් පාලන මැතිවරණ ප්‍රතිඵල එක්ක සසඳා බැලීමක් සමග ඔබට FM දෙරණෝස්සේ තොරතුරු දැනගන්න පුළුවන්. ඒ වගේම TV දෙරණ සඳහා එක්කාසු වුණොත් මෙතෙක් ශ්‍රී ලංකාවේ ඔබ අත් නොවිඳි සිතා විශාල පුළුල් තිර
වාර්තාකරණයක් ඒවගේම ග්‍රෆික් සටහන් ඔස්සේ ඉදිරිපත් කිරීමක් සහ පැහැදිලිව මේ ප්‍රතිඵලවලට මොකද වෙලා තියෙන ජනමතය කෙසේ හැසිරියද සවිස්තරාත්මක වාර්තාවක් අපගෙනීමට සූදානමින් ඉන්නවා. ඉතින් අපේ භාෂාත්‍රිත්වයෙන්ම සිංහල ඉංග්‍රීසි සහ දමිළ මාධ්‍යෙන් ඒ විතරක් නෙමෙයි සිංග්ලිෂ් වලිනුත් ඔබේ අතට SMS එකක් එවී කියලා මතක් කරමින් කෙටි විරාමයකට අපි යන්න සූදානම් වෙන්නේ. කවුරු දින්නත් කවුරු පරදුනත් ඔබේ ජය සාමකාමීව සමරන්න, සතුට සාමකාමීව සමරන්න, ඒ වගේම තමයි අනිකාට කරදරයක් නොවන ආකාරයට හැසිරෙන්නයි මතක් කරමින් අපි කෙටි විරාමයකට යොමු වෙනවා. මේ මගේ ජීවිතේ හොයාගන්නවා නම් හොයාගන්න ඕන ලොකුම දේ තමයි ඒ ධර්මයෙන් හොයාගන්න දෙයක් මිසක් මේ තාක්ෂණයෙන් හොයාගන්න දෙයක් නෙමෙයි කියන එක මම ප්‍රත්‍යක්ෂයෙන්ම දැන් අවබෝධ කරගෙන තියෙන්නේ. ලොකු දඬුවමක් හම්බෙන්නේ ලක්ෂයයි දඩේ අවුරුදු 3 හිරේ. මේ නෛතික ප්‍රතිපාදන උල්ලංඝනය කරන පුද්ගලයන් හඳුනාගෙන වීඩියෝ දර්ශනවලින් ඒ සෑම පුද්ගලයෙක්ම අත්අඩංගුවට ගැනීමට කටයුතු කරනවා, නඩු පැවරීමට කටයුතු කරනවා. දෙරණ අරුණ Sri Lanka's breakfast show. අදවසේ ජාතික පුවත්පත්වල ඇතුළු පිටු වාර්තාවන්වලට එන්නේ පාස්කු ප්‍රහාරයෙන් රට ලේවිලක් කළ සහරාන් හෂිම් ආවේ කොහෙන්ද? සමන් ගමගේ ලියන්නේ අද දවසේ මේ කතාව. සහරාන් හෂිම් ඇතුළු මිනිමරුවන් පාස්කු බෝම්බ ප්‍රහාරය එල්ල කර මේ වන විට මා සහයකුත් ගෙවී ගොස් අවසන්ය. සැබවින්ම මේ සහරාන් හෂිම් යනු කවරෙක්ද? ඔහු කාගේ හෝ නිර්මාණයක්ද? එසේ නැතොත් සහරාන් හෂිම් යනු සමාජය විසින් ත්‍රස්තවාදියාගේ තැනට ඇද දැමුවෙක්ද? LTTE විනාශ කළ මේ රටේ ආරක්ෂකංශ පසුගිය කාලයේ සහරාන්ගේ මතුවීම් පිළිබඳ නොදැන සිටියේද? මේදී පැහැදිලිවම සහරාන් හෂිම් ඉස්ලාමයේ වහබ්වාදය තුළින් එක් දේවවාදියෙකු බවට පත්ව අන්ධ භක්තිය හමුවේ බිහිසුණු ත්‍රස්තවාදියෙකු හමුවට පරිවර්තනය වූ කාලකන්ණියෙකු බව කියනවා කියලා රණවිරු අතිරේකයේ කියනවා. එසේ නොමැතිව සහරාන් හෂිම් යනු කිසිවෙකුගේ නිර්මාණයක් නම් නොවන බව වගකීමෙන් යුතුව සඳහන් කරන්න පුළුවන් බව කියන්නේ සහරාන් හෂිම් ආවේ කොහොමද කියලා තිවයිනේ ඇතුළු පිටු වාර්තාවේ. මෙදාසරයේ පෝස්ටර් කටවුට් නෑ. එහි ගෞරවය ප්‍රධාන අපේක්ෂකයන් දෙදෙනාට හිමි වෙන්නට ඕන. පැෆරල් සංවිධානයේ විධායක අධ්‍යක්ෂ රෝහණ හෙට්ටිආරච්චි මහතා කිව්වා ජනාධිපති අපේක්ෂකයන් අතරේ සමහරු හිරේ යන්න සූදානම්ය ඉන්නෝ. නිහඬ කාලේ සමාජ මාධ්‍ය භාවිතය ගැන ෆේස්බුක් ඔස්සේ දැනුවත් කළ තියෙනවා. මේ අදහස් දැක්වීම අද දවසේ අරුණ පුවත්පතේ ඇතුල් පිටු වාර්තා. ඉතින් සමහර අපේක්ෂකයෝ ප්‍රධාන නගරවල නැතත් ඒවා බුද්ධිමත් ජනතාව බොහෝ වෙලාවට අධ්‍යාපනයක් වැඩිපුර තියෙන කට්ටිය ඉන්නේ නගරවල කියලා හිතලා ඒ කට්ටිය නගරවල පෝස්ටර් වලින් මිදුණත් ගම්වල පෝස්ටර් ගහලා තිබුණා. ඉතින් සමහරු ගම්වල පෝස්ටර් ගහලා නැහැ. තවත් සමහරු පෝස්ටර් නොගහම ඉන්න උත්සාහ කළා තිබුණා. කෙසේ වෙතත් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ඉතින් මෙවර මැතිවරණය වෙනස්. මේ හැසිරීමත් එක්ක සාම්ප්‍රදායික මැතිවරණ ක්‍රමවේද ඒ වගේම ප්‍රචාරණ ක්‍රමවේද වෙනස් වෙනවා තියෙනවා. 2015 පැවතිච්ච ජනාධිපති වෙන්නේ ප්‍රචාරණ ක්‍රමවේද වලට වඩා මෙවර ජනාධිපති වන ප්‍රචාරණ ක්‍රමවේද වෙනස් වෙලා තියෙනවා. ඒවා සාර්ථක වුණාද නැද්ද බලන්න පුළුවන් වෙන්නේ 16 වෙනිදාත් මේ 17 වෙනිදාත් මේ 18 වෙනිදා මහපාන්දර විතර වෙනකොට. අද දිවයින පුවත්පතේ සිරස්තලය වෝහාරික විගණන ඉටිස්ල අපි ගිහිල්ලෙමු. අද මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහත්මයා ඊයේ කරපු පැහැදිලි කිරීම වලට අපි බලාපොරොත්තු වෙන මේ සමාජ ජාල පරිශීලකයෝ මේ නිහඬ කාලයේදී දසසිල් කෙසේ වෙතත් අඩුම ගානේ පන්සිල් ගත්තා වගේවත් ඇතිරෙයි කියලා. මගේ රූපෙ දාලා තමන්ගේ පක්ෂයට ඡන්ද දෙන්නේ කියලා කතිර ගාලා යවපු රටේ ඒක අපට බලාපොරොත්තු වෙන්න බෑ. හැබැයි නරකට ඇසුරුනොත් අපි මොකද කරන්න ඕනේ? අර සමහර වෙලාවට අපට අනිවාර්යෙන් කරන්න ඕනේ කියලා ඉංග්‍රීසි පාඩමේදී උගන්න we are compelled to do that කියලා කියන්න වෙනවා. මම දැක්කා දාලා තිනවා මැතිවරණ කොමසාරිච් මේව තීරණය කරයි VPN ලෑස්ති කරගෙන ඉගලා මම දැම්ම පට්ටවල් බොරු. එහෙම එකක් නැහැ. හැබැයි අපි එතනට ගෙනියන්න එපා කියලා ඉතාල ඕනෑකමෙන් ඉල්ලනවා. සමාජ ජාලාවල දැන්නීම් යන ඒවා paid advertisement, sponsors advertisement අපි ගලවන්න Facebook එකට ලියනවා. ඒකම ඡන්ද කාර්යාල අද රෑ 12 සිට පවත්වන්න යන්න බෑ. ඒවැ තියෙන එක කියන්නේ කොට්ටාස මට්ටමේ. ගම් මට්ටමින් තියෙන ඒවා අද මධ්‍යම රාත්‍රී 12 ඒවැ තියෙන කටවුට් ගලවන්න ඕනේ. ඔෆිස් එක වහන්න ඕනේ අනිත් උදේ. එතකොට මේ ඡන්ද ප්‍රදේශවල තියෙන නිවේදිත කාර්යාල උදාහරණයක් ඇරෙන මම අපේ ගම අම්බලන්ගොඩනේ මැතිවරණ කොට්ටාසේ ගාල්ල. ගාල්ල මැතිවරණ කොට්ටාසේ නදාපු කාර්යාලයේ දිගටම තියන්න පුළුවන්. ඊගාවට ඡන්ද ප්‍රදේශ තියෙනවානේ.
බලපිටිය අම්බලන්ගොඩ කරන්දෙනිය බෙන්දරයිල් පිටිය ඒ වගේ තියෙන ඒවාත් එක එක දාපු අපේක්ෂකයාගේ ඒවත් තියෙන්න පුළුවන් ඡන්ද ඉවර වෙනකම් හැබැයි අර කොට්ටාස මත්තෙන් ඒව ගලවන්න ඕනේ ඔක්කොම රජේ නිලධාරීන් ලෙන්ඩු වැළඳිලා නැත්තේ පිස්සු බළු රෝගයයි ලාදුරුයි ඒඩ්ස්යි වගේ ඒවා විතරයි අරන් එනවා මේ ලෙඩේ මේ ලෙඩේ මේ ලෙඩේ මට නිදි මරන්න බෑ දුර යන්න බෑ නමුත් ඔස්ට්‍රේලියාවට යන්න ස්කෝල් එකක් එනවා ඒකව නම් ඔක්කොම යනවා ඉතින් අපි ඒකටත් මොකුත් ලොකු දඬුවමක් නැහැ හේතුවක් නැතුව බොරු කියලා එන අයට විධාන උල්ලංඝනය කිරීම කියන එක රජයේ වාහනේ වන් නැති අය එවන් නැතුව හංගන් ඉන්නවනේ අපිට ගෙදර යන්න තියෙනවා අම්මට වැඩට එන්න තියෙනවා එදාට කියලා ලොකු දඬුවමක් හම්බෙන්නේ නැහැ ලක්ෂයයි දඩේ අවුරුදු 3යි ඉරේ 3යිනේ උපරිම තුනෙන් එකක් සමාවම් වෙනවනේ දෙකෙන් එන්නේ නැහැ කි. අපි හෙට තියෙනවා අවසාන රැස්වීම. ඡන්ද අපේක්ෂකයා හෝ ඔහුගේ ඇයගේ නැත ස්වාමීන් වහන්සේගේ නියෝජිතයා. ඒ 35 දෙනා පාර්ලිමේන්තුව නියෝජනය කරන දේශපාලන පක්ෂවලින් අපිට නම් කරලා තියෙන නියෝජිතයන්ගේ අවසාන සාකච්ඡාව මොනවද අපි තීරණය කරන්න කියලා. ඉතින් අපි වියදම කෝටි 700 750 වෙන්න පුළුවන් කියලා කියපු එක ඉක්මවා යාවිද කියන බියෙන් පෙළෙනවා අපේ ප්‍රධාන මූල්‍ය නිලධාරී තන. මොකද අපට සල්ලි දෙන්න පොරොන්දු වෙලා ඉන්නවා ඕන තරම් බණ්ඩාර ලේකම්. අද ඉල්ලන සල්ලි අද එනවා හෙටත් එනවා අනිද්දාත් එනවා. ඡන්දෙන් පස්සේ සල්ලි ඕනේ ගෙවන්නනේ. එතකොට තමයි බාලගිරි අද නොවේ හෙට මුදල් නැත. මේ ඡන්දෙට කලින් තියෙන ආගමික දේවෝ මේ යන්නුල යාඥාවලදී අපි ඉල්ලා සිටිනවා. ගරු පැවිදි උතුමන් වහන්සේලාගෙන් ඡන්දෙ දෙන්නේ කාටද කියලා කියන්න එපා. සෙත් පැතුමට කමක් නැහැ. හේ මහත්මයාට මහත්මියට විචුන් වහන්සේට ඡන්දෙ දෙන්න කියලා නම් කියන්න එපා. අපි පනතේ කියලා තින්නේ ආගම රැකියා ස්ථානේ. අයිතු බලපෑම කියන වරදට වැටෙනවා කියලා. අපි ඊටාම සතුරු වෙන එකක් තියෙනවා හැබැයි ජනතාවට දේශපාලකට. හොඳ හොඳයි කියන්න එපා. නියපොත්තක් කැපුවා කියලාවත් කම්ප්ලේන් එකක් නැහැ. වයලන්ස් කියලා තියෙන බැන තරජනය කිරීම. නොදුන්නොත් බලගම් මේ අපේක්ෂකයෝ වයලන්ස් වලට විරුද්ධයි. මේ හොඳ තත්ත්වයක්. අපි හිතනවා සමාජයේ වැඩිමින් පවතින මොහු කුරා යමින් පවතින අපේක්ෂකයන්ගේ හැසිරීම රටාවන් ඒ වෙනස්කම් පෙන්වනවා කියලා වෙලා. ඉදිරි මහමැතිවරණයේදී තමයි ගෝල බාලයෝ ටික කොහොමද කියලා බලාගන්න වෙන්නේ. හැබැයි ප්‍රධාන අපේක්ෂකයෝ යම් කිසි ප්‍රමිතියක ඉන්න බව පෙන්නුම් කරනවා. ඒ සතුටට කාරණා. ඒ ප්‍රමිතිය මහමැතිවරණ කරා ගෙන යන්න හම්බුණොත් ගෝල බාලයෝ ටික හොඳින් තියාගන්න පුළුවන් වුණොත් ගොඩක් දේවල් කරගන්න පුළුවන් වෙයි. අන්න එහෙම වෙද්දී ප්‍රමිතිගත පාලනයක් අපි අපේක්ෂා කරනවා. ඒක බලමු ඉස්සරහට මොකනෝ වේද කියලා. අඩු වැඩි වශයෙන් අඩු නරකනේ හොයන්න වෙන්නේ. ඉතින් ඒ හින්දා අපි කියමු අද දවසේ රසපුවත් පතේ සිරස්සලේ ගිහිලා ජනාධිපතිවරණ දවස් දෙකයි. ජනාධිපතිවරණය නොවැම්බර් 16 වෙනිදා ඒ අනුව අපේ රටේ 7 වැනි විධායක ජනාධිපතිවරයා තෝරාපත් කර ගැනීමට ජනතාවගේ කැමැත්ත විමසන මේ වෙලාවේ මැතිවරණ කොමිසමේ දත්තවලට අනුව මෙවර ජනාධිපතිවරණයේ ඡන්දය ප්‍රකාශ කිරීම සුදුසුකම් ලබා සිටින ඡන්දදායකයෝ ගණන 1,59,92,996යි 2008 නාමලේඛනයට අනුව 2019 නාමලේඛනයට ඉන්න කට්ටිය අනේ බලන්න අපි නෑනේ කියන අපි නෑ ඉතින් මොකද 19 න් ඉන්නේ 18 නැති හින්දා ඉතින් අලුත් ඡන්ද දෙවෙනි විධායක ජනාධිපතිවරයා තෝරා ගැනීම වෙනුවෙන් 2015 වසරේ පැවතිච්ච මැතිවරණ ඡන්ද ප්‍රකාශ කිරීම සුදුසුකම් ලැබුව අපේක්ෂකයෝ හිටියේ 1,50,44,492යි 2014 ඡන්ද හිමිනේ ලේඛනයට අනුව ඒ අනුව බලනකොට 6 වැනි විධායක ජනාධිපතිවරයා තෝරාපත් කර ගැනීම පැවැත්වෙන මැතිවරණට වඩා 7 වැනි විධායක ජනාධිපතිවරයා තෝරාපත් කර ගැනීමට පැවැත්වෙන මේ මැතිවරණේ අලුතින් ලියාපදිංචි වෙලා තියෙන ඡන්දදායකින් සංඛ්‍යාව 947,606 දෙනෙක් ඉන්නෝ. අලුත් ඡන්ද ගොන්නක් ජයග්‍රහණ කරන අපේක්ෂකයාට මේ අලුත් ඡන්ද කරන බලපෑම අති මහත් වේවි. ඉතින් ගිය පාර මතකනේ 62,58 කීයෙන්ද වෙනස තිබ්බේ කියලා කීයද වෙනස කියලා. ඒ අනුව බලනකොට අලුත් ඡන්ද ලක්ෂණ 9ක් තියෙනවා. ආසන්න වශයෙන් ඒ 9 කොහෙ ගියාද කියන එක ඉතා ප්‍රබල සාධකයක් බවට පත් වේවි. මේ අතරේ අද මව්බිම් පුවත්පතේ ප්‍රධාන සිරස්තල වාර්තාව ඡන්දය ලකුණු කරන නිවැරදිම ක්‍රමය මොකක්ද කියලා. සුපුරුදු විදියට කතිරේ ගහලා ඡන්දය ලකුණු කරන්න, කොටුවේ ඉරිවල නොගෑවෙනසේ කතිරේ ගහලා ඡන්දය සටහන් කිරීමට ප්‍රවේශම් වන්න කියලා කියනවා. පටලෝ ගන්න එපා,
ඉස්සර තිබ්බ වගේම කරලෙන් එතකොට වැඩේ ඉවරයි කියලා තමයි පුවත් පත කියන්නේ. කෙසේ වෙතත් නිවැරදිව ප්‍රකාශය කිරීමේ හැකියාවන් තුනක් තියෙනවා. ඔබට කොහොමද ඒ ඡන්දෙ දෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ. පළවෙනි එක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔබට පැහැදිලි නම් අපේක්ෂකයා වෙන කාටක්වත් දෙන්න ඕනෙම නැත්තම් ගියා අපේක්ෂකයාගේ සහගුණ ඉදිරියේ නම ඉදිරියේ ගැහුවා කතරේ ආවා. හදිසියෙක්වත් හිතෙනවා නම් තුන් දිනේකට විතර දෙන්න ඕන කියලා අයි කතරේ ගහන්න යන්න එපා. 1-2-3 දාන්න එන්න. හදිසියෙක්වත් ඔබට හිතෙනවා නම් අනිත්‍යව කියන්න ඕනේ නැහැ ජනතාව පැටලෙන හින්දා මුකුත් නැහැ වෙන්දා විදිහට කතරේ ගහලා ඔබ කැමතිනම් ඒ අපේක්ෂකයාට ඡන්දෙ දීලා ඉන්න කියලා ලේසියෙන්ම කියන්න පුළුවන්. මේ අතර වෝහාරික විගණනේ අවසන් බැඳුම් කරේ ඉරණම ආර්ථික ඇසින් ශාම්නුවන් ගණේවත්ත ගෙනෙන්නේ කුප්‍රකට බැඳුම් කර මඟඩිය පිළිබඳ පරීක්ෂා කිරීමට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා බැඳුම් කර ගනුදෙනු සම්බන්ධයෙන් වෝහාරික විගණන කිහිපයක් සිදු කිරීමට නිර්දේශ කර තිබුණා. ඒ අනුව බොහෝ දෙනෙක් බලා සිටි බැඳුම් කර ජනාධිපති කොමිසමේ නිර්දේශ පරිදි සිදු කරන ලද මේ වෝහාරික විගණනයන් පහම අවසන් කර තිබෙනවා. එම වාර්තා මහබැංකුවේ මුදල් මණ්ඩලයට ඉදිරිපත් කර තිබෙනවා. ශ්‍රී ලංකා මහබැංකුව පෙරේද නිවේදනය කළා. එය මේ විගණන වාර්තා පිළිබඳ මහබැංකුවේ මුදල් මණ්ඩලය විසින් නීතිපතිරැගේ උපදෙස් ලබා ගත්තා. ඒ සම්බන්ධයෙන් ඉදිරි කටයුතු නීතිපතිරැගේ උපදෙස් අනුව සිදු කරනවා කියලා සඳහන් කරනවා. සියල්ල අවසන් වෙලා තියෙන්නේ. ජනාධිපතිතුමාට මොයි ටික කරලා යන්න තිබුණා නම් වඩා වටිනවා. කෙසේ නමුත් මා හිතන්නේ එසේ පුළුවන් වේවි කියලා කරන්නට. මොකද ජනාධිපතිතුමා සම්බන්ධ වෙන අවසන් රැස්වීම අද දවසේ පැවැත්වීමට නියමිත තිබෙනවා කියලා තමයි වාර්තා වෙන්නේ. පුවත්පත් වාර්තාවන් තුළ ඒ සම්බන්ධයෙන් ඇතුළු පිටු වාර්තාවන් තුළ තමයි දක්වලා තිබුණේ. ඔබට බලන්න පුළුවන් ඒ අනුව අවසන් රැස්වීම ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් අද දවසේ පැවැත්වීමට නියමිතව තිබෙනවා. ඒ කියන්නේ හෙට නෙමෙයි අද මේක පවත්වල අවසන් කරනවා කියලා සඳහන් කරන්නේ. මොනව වෙයිද දන්නේ. ඉතින් ජනාධිපතිතුමා මොනව හරි කියන්න ඉන්නවද, ස්තුති කරන්න ඉන්නවද, මට ලබා දුන් සහයෝගයට ස්තුති කියලා කියන්න ඉන්නවද, අද එසේ වාර්තා කරන්නේ. පුවත්පත් වාර්තා කිහිපයකම මේ පිළිබඳව ඇතුළු පිටු වාර්තාවේ දක්වා තිබෙනවා. ඉතින් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ සහභාගීත්වයෙන් සියලු රජයේ අමාත්‍යවරුන් මන්ත්‍රීවරුන් අමාත්‍යවරුන් සම්බන්ධව රැස්වීම මේ ආකාරයට පැවැත්වීමට නියමිත බව. අපි එකම පොලිසිය හැසිරීම කෙසේ වෙයිද කියලා බලන්න පොලිස් මාධ්‍ය ප්‍රකාශකතුමාගේ ප්‍රකාශයට ගිහිල්ලෙමු. එළපාලි පැවැත්වුවත්, ගේයින් ගෙට ගියොත්, ප්‍රචාරක රැස්වීම පැවැත්වුවත්, යම් ප්‍රචාරක කටයුතු වල නිරත වුණොත් අපි ඒවා අපි උපදෙස් ලබා දීලා තියෙනවා දැනටමත්. ඒවා අපි වීඩියෝ ගත කරනවා. වීඩියෝ ගත කිරීම සඳහා අවශ්‍ය වීඩියෝ කැමරාත් අපි ඔබ දැක්ක අපි බාර දීලා තියෙනවා. ඊට අමතරව අවශ්‍ය නම් ඒ කොට්ටාශ බාර නිලධාරීන්ට වෙනම ප්‍රතිපාදන වෙන් කරලා දීලා තියෙනවා. ඒ වීඩියෝ කිරීම සඳහා අවශ්‍ය තව ඒ ප්‍රතිපාදන ඒ අනුව කටයුතු කරන්න. ඒ වගේම අපි වීඩියෝ කරනවා වගේම මේ නෛතික ප්‍රතිපාදන උල්ලංඝනය කරන පුද්ගලයන් හඳුනාගෙන මේ වීඩියෝ දර්ශන වලින් ඒ සෑම පුද්ගලයෙක්ම අත්අඩංගුවට ගැනීමට කටයුතු කරනවා. ඔවුන්ට එරෙහිව ඒ ගරු අධිකරණ ඉදිරියට ඉදිරිපත් කරලා නඩු පැවරීමට කටයුතු කරනවා. ඒ වගේම මේ නිහඬ කාලය මේ නිහඬ කාලය කියන මේ නෛතික ප්‍රතිපාදනය උල්ලංඝනය කිරීම සිර දඬුවම් පවා ලැබිය හැකි වරදක් බව සඳහන් කළ යුතුයි. ඊට අමතරව පොලිස් මූලස්ථානයේ විශේෂිත වූ අංශ නැත්නම් දිසා කීපයක් බාරව සිටින නියෝජ්‍ය පොලිස්පතිවරුන් 9 දෙනෙක් ජනාධිපතිවරණය වෙනුවෙන් විශේ෷ රාජකාරී සඳහා යෙදවීමට ජාතික පොලිස් කමිෂන් සභාවේ අනුමැතිය ලැබුණා. ඒ අනුව මේ නියෝජ්‍ය පොලිස්පතිවරුන් 9 දෙනා 14 සිට දිස්ත්‍රික්ක 9කට ජනාධිපතිවරණ රාජකාරී කටයුතු සඳහා යොදවනවා. ප්‍රතිඵල ජනාධිපතිවරණයේ ප්‍රතිඵල ප්‍රකාශ කරලා අවසන් වනතුරු රාජකාරී යෙදවෙනවා ඒ 9 දෙනා. පොලිසිය ගැන කතා කරපු වෙලාවේ රෙද්දපල්ලෙන් බේරෙන පොලිස් කොමිසමේ ස්වාධීනකම පිළිබඳව අද ඇතුළු පිටු වාර්තාවක් ගෙනෙනවා. ජාතික පොලිස් කොමිෂන් සභාව සම්බන්ධයෙන් රටේ පුරවැසියන් තිගස්සෙන ආන්දෝලනාත්මක ප්‍රවෘත්තියක් පහුගිය ඔක්තෝබර් එළියට ආවයින් කියවුනේ පොලිස් කොමිසමේ නිලධාරිනියකට මහජන පැමිණිලි විමර්ශනාංශයේ අධ්‍යක්ෂවරයා ලිංගික අඩත්තෙ ඉට්ටම් කරා කියලා. ඒ වගේම තමයි මේ සම්බන්ධයෙන් ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීවරුන් සම්බන්ධයෙන් කතා කළා. ඒ වගේම පොලිස් අධිකාරි පාලිත සිරිවර්ධන් නියෝජ්‍ය පොලිස්පතිතුමාට උසස් කිරීම සඳහා ජාතික පොලිස් කොමිසම ඉදිරිපත් කරපු නියෝගයේ එවක පොලිස්පතිවරයා ක්‍රියාත්මක කලේනේ. ඒ හේතුවෙන් දිගින් දිගට මැදී ගිය කඹැදිල්ල රටමදුටුවා. කොමිසම නිර්දේශ කළ DIG තනතුරු 5-4 පමණක් පොලිස්පති අනුමත කරා. ජාතික පොලිස්කමේ බලව අපසරියේ ඉන්න ඔබට ක්‍රියාත්මක උනේ නැහැ. ඉතින් මේ වගේම තමයි මේ සම්බන්ධයෙන් පාලිත සිරිවර්ධන මහත්මයාට ෆන්ඩමෙන්ටල් රයිට් එවන FR එකක් ගොනු කරන්න සිදු වුණා. යුක්තිය ඉටු කරගන්න පොලිස් කොමිසම යන ආණ්ඩුවේ කන්තෝරුවක් පමණක් නෙවෙයි අතිවිශාල වාක්‍යීම් සම්භාරයක් පැවරී ඇති ගෞරවනීය ආයතනයක්. ලිංගික අපයෝජනයන්ට ඉඩ සැලසෙන වටපිටාවක් කොමිෂන් සභා මූලස්ථානයේ පවතින නම් එය ඇත්තම වැරදි සහගත තත්ත්වයක්. ඉතින් එවැනි විමර්ශන පිළිබඳ ඒ සම්බන්ධ විමර්ශන කියන පොලිස් කොමිසම මහලු මඩමක් බවට සමහර උනගන චෝදනාවට එකඟ වෙන්නේ නැහැ කියලා පුවත්පත කියනවා. එහෙත් මේ විශේෂ ලියුම්කරුවෙක් කියන්නේ අද මේ ඇතිවලා තියෙන තත්ත්වය පාස්කු පහරේ ස්ලාම්
අන්තවාදී සිදු කළ බෝම් ප්‍රහාරයෙන් පසු වේගයෙන් සතුරා ලුහුබැඳගේ ආරක්ෂකංශ රස්සෙන් හා සම්බන්ධ පුද්ගලයන් රැසක් දිවයිනේ ප්‍රදේශවලදී අත්අඩංගුවට ගත්තා. පොලිස් තනතුරට රුපියල් ලක්ෂ 50කට අල්ලසක් දෙන්න උත්සාහ කළ පුවතක් වාර්තා වුණා හොරේ උපතානින් අදාල් සැක්කරුගේ සමීපතම ඥාතියෙක්. නමුත් ගෞරවනීය ප්‍රශාන්ත් සාහිමියන් ඒවා ගත්තේ නැහැ. ඉතින් අවාසනාවන්ත සිදුවීම් ගණනාවක් සිදුවලා තිබුණා. ඉතින් සවිස්තරාත්මක වාර්තාවක් මේක තියෙනවා. ඉතින් වාර්තාව කියවන්න වෙනවා. ඉතින් කෙසේ වෙතත් මේ රෙද්දපල්ලෙන් බේරෙන පොලිස් කොමිසමේ ස්වාධීන බව තමයි කම ගැන තමයි මෙසේ කියන්නේ. මම අර දිවයිනේ කිව්වා ජනාධිපතිතුමා සහභාගී වෙන අවසන් රැස්වීම අද පැවැත්වෙනවා කියලා. එහිදී මන්ත්‍රීවරුන් සහභාගී වෙන්නේ නැහැ. විශේෂයෙන්ම ජනාධිපති ලේකම් කාර්යාලයේදී තමයි මේ අය සහභාගී වෙන්නේ. ජනාධිපති ලේකම් කාර්යාලයේ උද්‍යාර්සන විරත් මහතා ප්‍රමුඛ කාර්ය මණ්ඩලය සංවිධානය කළ තියෙනවා මේ උත්සවයේ. වගේම ජනාධිපතිතුමාට සම්මානයක් ලබා දෙනවා. විශේෂයෙන්ම වෛද්‍ය උපකරණ සහ නියුන් දරුවන් ජනාධිපති අරමුදල යටතේ ආරාධනා ලබාදීම ජනාධිපති කාර්යමණ්ඩලයේ හිමි උපලදායිතා සම්මානය ජනාධිපතිතුරාට පිරිනැමීම අද දවසේ සිදුවීමට නියමිත බව පුවත්පත් වාර්තාවේ දක්වනවා. අපි තව කතා තියෙනවා ගොඩක් ගෙනෙන්නේ. ඉතින් අද දවස් සාමකාමී දවසක්. ඇත්තටම කතා අහන්න ඕන දවසක්. රටේ බොහෝ දේවල් තියෙනවා. ඉතින් පහුගිය දවස්වල දේශපාලඥයෝ විවිධ කතා කිව්වට ඇත්තටම රට හදනව නම් මොනවද කරන්නට ඕන. ඉතින් ලංකාවේ අලුත්ම කාර්යක හදපු නිර්මාණ කරපු සුපර් කාර් එක නිර්මාණය කරපු ලංකාවේ තියෙන තවත් ප්‍රධාන සොෆ්ට්වෙයාර් කම්පැනි එකක ප්‍රධානියෙක් වෙන කෝජෙන් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරියා සමග අපට ඔක් විච් චතුර වැඩසටහන මෙවුවා ආචාර්ය හර්ෂ සුභසිංහ මහත්මයා සමග. අපි වෙලාව බලලා ඒ කතාව අහමු. CDB රන් අය රත්පාමකට රුපියල් 63,300ක් CDB ඔබේ හිතවතා. සාමාන්‍ය සම්ප්‍රදායක විදිහට අඳින්න පළඳින්නේ නැද්ද ප්‍රධාන විධායක නිලධාරී කිව්වන් පස්සේ ටයිපටිය හිර කරගත්ත සාමාන්‍ය සුදු අද්දික ෂර්ට් එකක් හෝ වෙනත් පාටක් අඳින කෙනෙක් අපිට එක පාට හිතෙන්නේ එහෙම නැද්ද? මොකද මේ වෙනසක් තේන්න දෙන්නේ අඳුම් පළඳුම් වල? මම හිතන්නේ අත්‍තරම දැන් සාමාන්‍ය තමන්ට ලේසි දෙයක් නඳින්න ඕනේ. එතකොට ඔවා අඳින්න ගියාම හරි කරදරයි. ඊට වඩා ලේසි සාමාන්‍ය සරප දෙයක් දාගෙන ෂර්ට් එකක් හරි ටී-ෂර්ට් එකක් ගහගෙන ඉන්න එක වයන් කරන්න ඕනෙත් නෑ. හරි ලේසි වැඩේ. ඉතින් අපේ ජීවිතේ මම ගොඩාක් කියලා බලන්නේ ලේසි ජීවිතයක්. ඔබ යටතේ දැනට සේවකයෝ කීයක් ඉන්නවද? දැනට අපිට ඉන්නවා 600කට ආසන්නව. දැන් මම දැන් ළඟදිම 600ක් ඉක්කම යනවා. ඔබ ආසන්න වශයෙන් ලංකාවේ ආර්ථිකයට අවුරුද්දකට කොතරම් මුදල් ප්‍රමාණයක් එකතු කරනවා ජාතික ආර්ථිකයට? අපි නම් කන්සිඩරබල් ගාණක් එකතු කරනවා. නමුත් ඔබ ලෝකයේ ප්‍රධාන පෙළේ සමාගම් කීයක් එක වැඩ කරනවද දැන්? අපි දැනට වැඩ කරන ප්‍රධාන පෙළේ සමාගම් ගොඩාක් ඉන්නවා. ඒ හැම කම්පැනියක්ම බ්ලූ චිප් කම්පැනිස්. ඒ කියන්නේ মালටි බිලියන් ඩොලර් කම්පැනිස් තමයි අපිත් එක්ක වැඩ කරන්නේ. නමුත් ඔබත් එක්ක වැඩ කරන පිරිස කවුද? එතකොට සමහරවිට බලන් ඉන්න ප්‍රේක්ෂකයට අවබෝධයක් ගන්න පුළුවන් හරි කෝජෙන් එක ඇතුලේ මෙන්න මේ වගේ කට්ටියක් ඉන්නේ කියලා. ඇත්තටම කෝජෙන් එක ඇතුලේ ඉන්නේ ගොඩාක් දෙනෙක් මේ ඔය ස්ටේට් යුනිවර්සිටියකින් ආපු ඉංජිනේරුවෝ. මේ ලංකාවට ගොඩාක් වැඩ කරලා ගොඩාක් තාක්ෂණය හදපු ඉංජිනේරුවෝ ටිකක් තමයි මාගා වැඩ කරන්නේ. එතකොට ඒ කට්ටිය අද කරන වැඩවලින් මේ ලෝකේ තියෙන ලොකුම කම්පැනිස් රන් කරන්නේ ඒ කට්ටිය හදන තාක්ෂණය. ඉතින් ඒ වල අර ලොකුම කම්පැනි එක මම දල වශයෙන් කිව්වොත් එහෙම ලෝකෙ තියෙන ලොකුම එයාලයින් රන් කරන තාක්ෂණය හදන්නේ අපි. එතකොට ඒ වගේම තමයි ලෝකෙ තියෙන ලොකුම ඔය ක්‍රූස් ලයිනර්ස්. එතකොට ඒ ලෝකෙ තියෙන ලොකු ඔය තීම් පාක්ස් ඒව ඔක්කොම කියන්නේ মালටි බිලියන් ඩොලර් කම්පැනිස් වල තාක්ෂණය අපේ මේ මයගාවේ ඉන්න ඉංජිනේරු තමයි මේ රටේ සාමාන්‍ය විශ්වවිද්‍යාලයකින් ආපු දුවදරුවෙක්. මේකේ කොටස්කාරයෝ. ඔව් මේකේ කොටස්කාරයෝ. ඉතින් ඒක හරි අපිට ආඩම්බරෙන්න ඕන දෙයක්. අපි හිතාගෙන ඉන්නේ ලංකාවේ මොනවක්වත් හදාගන්න බෑ කියලානේ. ඒක බොරු. ලෝක රටාවක් කීයක් විතර ඔබේ ව්‍යාපාර කටයුතු දැන් සිදුවෙනවද? අපි ලෝකේ දැන් රීජන්ස් වල හැටියට ගත්තොත් එහෙම අපි ඕස්ට්‍රේලියාවේ ඉන්නවා, ඊට පස්සේ යුරෝපයේ ඉන්නවා, ඊට පස්සේ ඇමරිකාවේ ඉන්නවා, ඊට පස්සේ මිඩ්ල් ඊස්ට් ඉන්නවා. ඔන්න ඔය හැමතැනම අපි දැන් අපේ ක්ලයන්ට්ස්ලා ඉන්නවා. ලංකාවේ හැකියාවන් තිබෙනවද? මේ මඳුර ගන්නවද? මේ අධ්‍යාපන ක්‍රමය තුළ ඔවුන් හඳුනා ගැනීම සඳහා වැඩපිළිවෙලක් තියෙනවද? මොකද හිතන්නේ? දැන් මෙහෙමයි ලංකාවේ අධ්‍යාපන ක්‍රමය අපි ගොඩාක් කලකට බැලුවේ දැන් මේක වෙනස් කරන්න ඕනේ කියන එක. මේ දැන් තියෙන ක්‍රමයට කියන්නේ content based education. මොන හරි content එකක් තියෙනවා ඒක ඉගෙන ගන්නවා.
ඒවස ඒකින් ප්‍රශ්න හන ඒකින් ප්‍රශ්න හල වෙරලා ඒගේ හොඳ ප්‍රශ් උත්තර දෙන්න දෙයාට ලකුණ හම්බෙන ඇති යා හොඳ මනස්සේක හිදන ඒක හරියන්න නැහැ එද අපට ඕනලා තියන්නේ පොබ්ලම් බේස ඩිකේශන් එක කියන්න ඕන පුද්ගලය ගත්ත අපිට බලන්න ඕනේ ඔය ලර්නබිලිට එකයි පොබ්ලම් සොල්ලෙන් එකයි ක්‍රියටිවිට ඉනවේශන් කියන එකයි අන්න ඔය තුන මෙෂය කරගන්න පුළුවන්නම් අපිට අපේ අධ්‍යාපන ක්‍රමය වෙනස් කරන්න පුළුවන් අවුරුදු 12ක් බුද්ධාගම ගැන අධ්‍යයනය කරේ මොනවද මං සඩි කරා එඩ්ගා කේසි කියලා 1800 ගණන් වල හිටපු පුද්ගලෙක් ගැන ඊට පස්සේ ඒ එඩ්ගා කේසිගේ කතාව කරමම දැනක මේක පුළුවන් වැඩක් එදා ඉඳලා මම ඔක්කොම අතහැරලා දාලා මම බුද්ධාගම සඩි කරන්න පටන් ගත්තා ඒ පාර ගිහිල්ලා මං අද වෙනකන් මම ඒ දේ හොයනවා මේ මගේ ජීවිතේ හොයාගන්නවා නම් හොයාගන්න ඕන ලොකුම දේ තමයි ඒ ධර්මයෙන් හොයාගන්න දෙයක් මිසක්ක මේ තාක්ෂණයෙන් හොයාගන්න දෙයක් නෙමෙයි කියන එක මම ප්‍රත්‍යක්ෂව දැන් අවබෝධ කරගෙන තියෙන්නේ අහන්නම ඕන කතාවක් අද දවසේ ඔබට බලන්නට පුළුවන් ටොක් විච් අතර YouTube channel ඔස්සේ කියලා මතක් කරමින් අප එනවා ලංකා දීපවත් පතේ අතුරු පිටුවට දේශපාලන දුවෝ ගී අවන්හලින් කොළඹ මහනගර සභාවට 114ක පොල්ලක් අවන්හල සීල් කරලා තියෙන කොළඹ නගර සභාවට අයත් මට්ටක් කුලිය කාක දූපතේ පිහිටි මේ ආපන ශාලා පවත්වාගෙන ගිය බව කියන දේශපාලඥයෙකුගේ දියණියක් නගර සභාවට අය වියතු රුපියල් 114 කුලී මුදලක් නොගෙවා අත්‍රදමා තියෙන බව සඳහන් වෙනවා. ඉතින් අලුතෙන්ම හැදුවා එතන බොහොම ලස්සනට හදලා තිනෝ කාක දූපත ආශ්‍රිතව කෙසේ වෙතත් ප්‍රශ්නේ ඕක තමයිලු. ගෙබල නැහැ. මේ අතරේ අද පුවත්පතේ වාර්තාවේ දක්වා තිබෙන්නේ මේ පාර පොඩ සතුටින් ඉන්න පුළුවන්. ආවේ නැහැ නේද මිල සූත්‍රයේ වෙනසක් එක්ක වැඩි වුණා හරි අඩු වුණා හරි තෙල් මිල කියලා. බලන්න ඡන්දෙ ළඟ හින්දා ඒවත් නැවතිලා. කෙසේ වෙතත් නොවැම්බරේ ඉන්ධන මිල සංශෝධනයක් නැහැ. නමුත් ලෝක වෙළඳපොලේ බොරතෙල් මිල මේ මාසේ ඉහළ ගිහිල්ලා තියෙනවා කියලා කියන්නේ. ඉහළ ගියත් ඒක දරා ගන්නෝ. මොකද ඡන්දේ කාලේ ඕවා අඩු වැඩි කරන්න ගියාම දේශපාලන සංවේදී කාරණානේ හින්දා ඔලුවට එන්න පුළුවන්. අනේ අපේ ඇමතිතුමා ඉතින් කල්පනා කරලා තිනා මොලෙන් මේ පිළිබඳව. කෙසේ වෙතත් මේ මාසේ මිල සංශෝධනයක් වෙන්නේ නැහැ. තියෙන ගානටම තමයි ඒ අනුව තෙල් හම්බ වෙන්නේ කියලා ඔබට මතක් කරනවා. අපි අල්ලේ ගුණවංශ ස්වාමීන් වහන්සේගේ ප්‍රකාශයක් මීළඟ ජනාධිපතිවරයාට බාර වෙන්නේ මුල සිටම ගොඩනැගිය යුතු රටක් කියලා අල්ලේ ගුණවංශ හිමියන් අදහස් දක්වනවා. ඒ අනුව මීළඟට පත්වන ජනාධිපතිවරයාට මුල සිට ගොඩනැගිය යුතු රටක් බාරවන බව දේශීය සුරකීමේ ව්‍යාපාරයේ සභාපති පූජ්‍ය අල්ලේ ගුණවංශ හිමියන් සඳහන් කරනවා. ඉතින් කවුරු බාරගත්තත් මුල ඉඳලා හදන්න වෙන තැනක් තියෙන්නේ. අද මේ මාබිම් පුවත්පති ඇතුළු පිටුවේ මඩ කරියෝ කියලා සඳහනක් දක්වලා තියෙන්නේ. මේ දේශපාලන ව්‍යාපාර මේ දිනවල දේශපාලන පක්ෂ ප්‍රතිවාදී අපරාධයන් වැඩිම වියදම් කරන්නේ අසත්‍ය මඩ කැම්පේන් වලට. මෙවැනි නිවට නියාලු කුමන්ත්‍රණකාරී දේවලින් ජනතාවට හෝ අපේක්ෂකයන්ට වෙන සිතක් නැහැ. අනික් අතට මඩ ව්‍යාපාර වලින් ඔවුන් හිතන තරම් දුරට ජනතාව අන්දවන්න බෑ. මාධ්‍ය සාකච්ඡා සමාජ ජාලාහාරා කරන දේශපාලන පක්ෂල මඩ ව්‍යාපාර වල නොරැවටී සිටීම තරම් ජනතාව සබුද්ධික වෙලා ඉන්නේ. මඩවලින් නො වැඩවලින් දේශපාලනය කරන තැන්ට නැවතත් මේ දේශපාලනයේ ටිකෙන් ටික තල්ලු කරන්න ඕන. වගකීම ජනතාව සතුයි. මඩවලින් මඩම මිස දිනිය හැක්කක් නොමැති බව එවිට ඔවුන්ට ඡන්දයෙන් පස්සේ ප්‍රතිඵලත් එක්ක තේරුම් යාවි කියලා කියන්නේ. අපි බලමු මේ පාර ප්‍රතිඵල වලින් අපිට බලා ගන්න පුළුවන් වේවි ඇත්තටම මඩ වැඩ කරලා තියෙනවද කියලා. නැත්තම් වැඩ කරලා තියෙනවද කියලා. මේ අතර ක්‍රීඩා අතිරේකයේ ශ්‍රී ලංකා 2021 සාග් සත්කාරකත්වයේ ඉල්ලන බව කියන්නේ අද ක්‍රීඩා අතිරේකයේ දකුණු ආසියානු ක්‍රීඩා සංගමයේ සංවිධානය කරන 14 වෙනි සාග් ක්‍රීඩා උළෙලේ සත්කාරකත්වය 2021 වසරේදී ඉල්ලීමක් කර තිබෙනවා ශ්‍රී ලංකාවට ලබා දෙන්න කියලා අද ලංකාදීප පුවත්පතේ සිරස්තලය. කෙටි විරාමකින් අනතුරු බලමු අපි අද දවසේ කාටුන්. අදවසේ කාටුන් බලන්න යන වෙලාව අද මුලින්ම ඔබට දක්වන්නේ මර්සිපාල. 16 ඡන්දය නොතිබුණා නම් මොකද වෙන්නේ? එහෙනම් 10 වෙනිදා තෙල් මිල සංශෝධනය වෙනවා අනිවාර්යෙන්. සිකුරුයි සත්‍යයි ඉරහඳ වගේ විශ්වාසයි මර්සිපාල අදවස කියන්නේ. අද පංකජ රවින්ද සරදම් කියන්නේ ජනාධිපති තාත්තා දෙකක් ලියන්න ඕන ඇයි කියලා අහනවා. ඇයි ජනාධිපති තාත්තා දෙක ලිව්වේ නැත්තම් කොහොමද රෝයල් පාක් ටික ලියන්නේ කියලා අද දවසේ කාටුනෙන් මතක් කරලා තියෙනවා. මෙන්න අද MD විරත්නගේ කාටුනේ එදා ජනාධිපති තාත්තා කිව්වේ එල්ලනවා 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 ඔක්කොම එල්ලනවා මට අන්තිම මොහොතේ දුන්න මං එල්ලනවා කියලා. ඊට පස්සේ බදරු කොට්ට අකුලගෙන යන්න හදන මොහොතේ කොහොමද
නිදාස් කරනවා අනිවාර්යෙන් කරනවා කියලා තමයි කියාගෙන යන්නේ ඒ ජනාධිපති තාත්තා. තලංගම ජයසිංහ පලාමල්ල ජනාධිපතිතුමාට 16 වෙනිදා හවස 6 වෙනකම් කටහොල්ලන්න එපා කියලා මැකෝ ඕඩරේ දාලා තලංගම බොලත් කාටුන් ඇඳලා ලෙඩ ගා ගන්නව එහෙම නෙවෙයි බොත් පැත්තකට වෙලා හිටපිය කියලා තමයි මේ අතරේ උපදෙස් දීලා තියෙන්නේ. අද මාර වැඩේ කියන්නේ ප්‍රධාන අපේක්ෂකයන්ට එක එකව කියන්න බැරි හින්දා ජනාධිපති තාත්තම තමයි දිගටම ඉන්නේ. අපේ ඉතින් කොහොම වුණත් ඉතින් සරල ජනාධිපතිතුමා ඉතින් ඔය හිනා වෙලා ඔය ඉන්නවනේ මොනවාරි කිව්වට ඉතින් ගානකුත් නැහැ. එහෙම ක්‍රෝධයක් නැහැ ඉතින් එතුමා හිනා වෙලා ඉන්නවනේ. අපි බලමු අද හිනා වැස්සට ගිහිල්ලා ඒක කියන්නේ ජනාධිපති තාත්තා ගැන නෙමෙයි ඒත් ජනාධිපති තුමිය ගැන හිටපො ආලෝකේ අතීතේ කඳුලෙන් මැවෙවි මේක ලස්සනට කියන්න පුළුවන් කිම හොඳ නැහැ. ජීව වේදනාවෝ මාහදී ගිගුම් දේවි ජීව වේදනාවෝ කියලා කියනවා. අද දවසේ මේ හිටපු ජනාධිපතිනිය චන්ද්‍රිකා කුමාරතුංග මහත්මියගේ වේදනාව. මෙතන ස්වාරිස් දාස හපුවලාන වලේ ඉන්නවා අපේ ස්වාරිස්ලා. එන්න මල්ලි අත දාලා අපි ඔයාව ගන්නම් උඩට කියලා ඉවරලා කියනවා. ඉතින් අපිට ඔය අත දෙන්නේ චන්දේ කාලේ විතරයි කියලා මතක් කරන්න වෙනවා මේ දවස්වල. මෙන්න අද Facebook කාටුනේ අපි හැමෝම දවස් ගානක් වේදිකාවල රඟපු රඟපෑම්වල අදහස තේරුණාද බං කියලා අහනවා අද ජනතාවගෙන්. තේරුණා ඔබ රජ අපි බලු. ඒක තමයි වෙන්නේ. කිසි වෙනසක් නැත කියලා කාටුනේ කියනවා. මේ සමුත් පද්මශ්‍රීගේ ශ්‍රී සමයන් කාටුනිය මේ ඔන්න දැන් අහගෙන ඉන්නවා පරණ විදියට වයර්ලස් රේඩියෝ එක. හාමිනේ එන්න ඊළඟට මුවන් පැලැස්ස කියලා කියනවා අද දවසේදී. ඒ ඔබ සවන් දුන්නේ විනෝද සමයටයි දැන් මුවන් පැලැස්ස කියලා කියනවා. මේ කතා දෙක ඉතිහාසයේ මතක් කරවල් තරුණ පරපුරට ඉතින් කියන්න වේවා නැත්නම් ඉතින් කියනවා. මෙන්න අද උදේ විමර්ශකගේ කාටුනේ නත්තල් පප්පා වගේ යනවා. නෑ නත්තල් පප්පා නෙමෙයි මේ යන්නේ. මැතිවරණ කොමිසමේ සභාපතිවරයා ලවුඩ් ස්පීකර් ප්‍රචාරණ කටයුතු අරනවා. මේවා ඔක්කොම ටික මයික් ටික අකුලගෙන ඉවර වෙලා යනවා කියලා කියන්නේ ඔක්කොම කටවහගෙන පැත්තකට වෙලා ඉන්න කියලා. මේ අතරේ අද පුවත්පතේ කාටුනේ 1-2-3 අපේක්ෂකයෝ කවුරුන් හෝ ජයග්‍රහණය කරાવી 1-2-3 තෝරන්න වෙන්නේ ඒගොල්ලෝ මැතිවරණය සඳහා වියදම් කළ මුදල් වලින්. මේ පාර වියදම සඳහන් කළ තියෙනවා ලැබිච්ච තොරතුරුත් එක්ක. ඔන්න මේ වෙලාවේ තමයි අල්ලන්න යන්නේ. මෙන්න අසන්ත විජේනායකගේ කාටුනේ අද සමාජ මාධ්‍ය කියන අනිත් ඔක්කොම වගේ නෙමෙයි ආන්ද වගේ තමයි. මැකෝගේ කකුල් දෙකස් දිනු ත්‍රිංගල යනවා ලිස්සලා යනවා කියලා කියන්නේ. මෙන්න මැතිවරණ කොමිසමේ සභාපති දුවනවා අල්ලන්න. මේ අතර හුරේර කාටුනේ ජනාධිපති කාලී වරුණාට මම දේශපාලන විශ්‍රාමයන් නැහැ ජනාධිපතිතුමා කියනවා. පතෝල වගාව පටන් ගත්ත නම් හරි සර් ලිස්සලා යන්නත් පුළුවන්. බණ්ඩක් ආවුනත් හොඳයි අවුලක් නැහැ. ඔය වගේ දෙයක් තමයි සර්ට හරියන්නේම කියලා කතා කළාද කවසේ කාටුනියන් කියනවා. මොකද ඇති අගුණෙකුත් නැහැ. එහෙමයි කියලා විශේෂ හොඳකුත් නැහැ. අපි වෙලාවල්ලෙමු. දැන් ඒක සුමුදුයි පල්ලම් මට්ටුයි. කොල්ල බලන වෙලාව චන්ද්‍රිකා යාපනයේද කියලා ප්‍රභාකරන් මහත්තයාට මම ලිපි 42ක් ලිව්වා කියලා. යුද්ධය 4-3 ඉවර කරපු ගැන කතාද ඔය කියන්නේ කියලා අද සෙල්ලන්ද කොල්ලු එකෙන් අහනවා. මේ අතරේ තමයි අද දවසේ එතුමා කාටුනේ කියන්නේ 225ම චෝදනා එළුණා. ඒත් සමහරුන්ට එහෙම නෑ කියලා සමහරු කියනවා. යකෝ මේ මගුල බාරගත්තට පස්සේ තමයි මට චෝදනා කප්පරක් ඉන්න ගත්තේ කියලා අපේ ජනාධිපතිතුමා වගේ මේ පේන විදිහට කියන්නේ අද දවසේ. අනේද කියන තලංකමින් වැඩසටහන අවසන් කරනවා. සෙසු අය ගිය මතකයි නොකරම සද්ද මෙතුමා පාටි දා මලමින් පරිසුද්ධ ඇතුලේ පිටත් කාටත් අංචිය ඇද්ද පින්නාගෙන කොකා යඳ හැටි හොඳද ඇද්ද කියලා කියන්නේ අද දවසේ ඒ එතුමා ගැනම තමයි අද කතාව. කෙටි දාමකින් අනතුරුව ලෝකයේ සහ ලෝකයේ